රට වෙනුවෙන් දිවිහිමියෙන් කැපවෙන්න දිවුරුව, නූලට තිතට හරියටම ඉටු කරන්නේ වගකීම පැවරුව, අසරණ වෙන ඕනම මොහොතක පිහිටට එන මිහිපිට දකින දෙව්රුව, විරෝධාර සෙබළුනි පිළිගන්න මේ ආදරය ගෞරව. ප්‍රචණ්ඩ ජල පහරට සුණු විසුණු වුණත් යකඩ පාරුව, ස්ථාවරයි විශ්වාසයි සෙබළෙක්ගෙන් ලැබෙන වාරුව, සංදර්ශන නෙවෙයි ජීවිත උදෙසා කැප කළේ ශිල්පය හැදෑරුව, විරුවන්ට පුරුදු නෑ අසරණකම් දැක දැක නොදැක්කාසේ මාරුව. මානව දයාවෙන් සංවේදී හදවතේ කරුණාව මේරුව, වැඩිහිටි ළමා කවුරුත් ලයට තුරුළු කරගෙන බේරුව, හැමෝටම එකයි කිසි කෙනෙක්ට නෑ පංගු පේරුව, යුතුකම ඉටු කරා සෙබළු කියෙව්වේ නෑ කවදාවත් පුරාජේරුව. වියරු මහ පොළොව ගිලගත් ජීවිත ගැන අසා හිත පෑරුව, හුස්මක් බලාපොරොත්තුවෙන් සිය දහස් තැන් හැරුව, පණ ගැහෙන හදවත් හොය හොයා දිවා රෑ හැම තැනම පීරුව, ලෝකය නොදන්න කොච්චර කතා ඇද්ද සොල්දාදු පපු හීරුව. සාර්ථක වන තුරුම අත් නොහැර වැඩක් මුල පිරුව, එකම එක ජීවිතයක් වෙනුවෙන් පවා දින ගණන් නිදි වැරුව, තමන්ව බිල්ලට දී මිනිස්සු බේරගන්නම උත්සාහ දැරුව, රටම හඬනවා උත්තම විරුවන්ගේ වියෝව දරා ගන්න බැරුව. පර්ස් එකේ දාගෙන තමන් වෙනුවෙන් මග බලන් ඉන්න අයගේ රුව, මිෂන් එකක් අතරතුර සැනසෙන්නේ පිරිමැදලා පින්තූරෙ ඉන්න දුව. අභියෝග ළඟ ආශිර්වාද ශක්තිය වෙන්නේ මැවිලා පේන අම්මගේ මුව. ආදරණීය සෙබළුනි උඹලට ලැබෙනවමයි දවසක උතුරන්න සැප සතුට සුව..